නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සම්බුද්ධ දේශනා ස්වල්ප වූද බුද්ධ වචනය කියන්නා වූ පුද්ගල තෙම ඉදින් නවලෝකෝත්තර ධර්මයට අනුරූපව පවත්නා සුළු වී නම් රාගයද ද්වේෂයද මෝහයද ප්‍රහාණය කොට නසා පිරිසිඳ දත යුතු ධර්මයන් මනාකොට දන්නා වූ මනාව මිදුණු සිත් ඇත්තා වූ මෙලොව පවත්නා වූද පරලොව පවත්නා වූද උපාදානයන් හේතු කොටගෙන නিত্য සුඛ සුභ ආත්ම වශයෙන් නොගන්නා ඒ ආර්ය පුද්ගල තෙම සාමාන්‍ය ගුණයට මහණ බවට හිමිවන්නේය. ධම්මපදය.